අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා Tech Fly YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකකට. රයිට්, ඉතින් අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ අන්පැකින් වීඩියෝ එකක්. රයිට්, මේක මම මේ විදිහට කියන්නම්. මොබයිල් ෆෝන්ස් දිගටම මම හිතුවා මොබයිල් ෆෝන්ස් අන්පැක් කරන්න කියලා. මේකේ මං අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා Nokia brand එකේ කීපැඩ් ෆෝන්ස් දෙකක්. රයිට්, මේ දෙක මම අද එකක් අන්පැක් කරනවා, අනිත් එක ඊළඟට අන්පැක් කරන්න. රයිට්, ඉතින් මම ස්පෙෂල් කියන්න ඕනේ මේ අන්පැක් කරන හැම ඩිවයිස් එකක්, මේ කියන්නේ මම මේක සීරීස් එකක් විදිහට දිගටම ඔයාලට ප්ලේලිස්ට් එකක් දාන්නම් YouTube එකේ චැනල් එකේ. ඉතින් ඒ චැනල් එකේ දාන ප්ලේලිස්ට් එකේ දාන හැම ඩිවයිස් එකක්ම මම හිතුවා ගිව් අවේස් විදිහට දෙන්න ඕනේ කියලා. රයිට්, ඉතින් මේක ෆස්ට් ෆෝන් එක Nokia 108 keypad phone එක. මේක Nokia 105 keypad phone එක. ඉතින් රයිට්, මේක දිගටම ඔයාලා වීඩියෝ එකත් එක්ක ඉන්න. මං අන්තිමට කියන්නම් කොහොමද මේකේ ගිව් අවේ එක දෙන්නේ, කාටද, කොහොමද වෙන්නේ කියලා. රයිට්, ඉතින් මුලින්ම අද අපි අන්පැක් කරගමු මේ ෆෝන් එක Nokia 105 phone එක. දැන් මම මේක දැනට පොඩ්ඩක් අයින් කරගන්න. රයිට්, මේක තමයි අද අපි අන්පැක් කරන ෆෝන් එක. රයිට්, Nokia 105. මේකේ බොක්ස් එක ගත්තහම උඩ පැත්ත මේ විදිහට තියෙන්නේ. මේකේ ලෝගෝ එක ගහලා තියෙන Nokia logo එක. ඒ වගේම මෙතන HMD කියලා සඳහන් වෙනවා. ඔයාලා දන්නවා ඇති දැනට, ඒ කියන්නේ Nokia mobile phones manufacturing කරන කම්පැනි එකේ ෂෙයා නේම් එක යන්නේ HMD කියලා. ඉතින් අපි දන්නේ නෑ ඉදිරියට කොහොමද මේක වෙන්නේ. දැනට HMD කියලා තමයි සඳහන් වෙන්නේ අලුතෙන් එන ෆෝන්ස් වල. Nokia brand එක යනවා. මේගොල්ලෝ made by HMD විදිහට තමයි යන්නේ. ඉතින් ඔයාලා දැකලා ඇති HMD branded කරපු මොබයිල් ෆෝන් තියෙනවා. ඒත් එක්කම Nokia brand එක දිගට මේ විදිහට යනවා. Nokia brand එකේ Nokia quality එක, ඒ the same quality අපි මතකයි ඉස්සර මොබයිල් ෆෝන්ස් යූස් කරා Nokia phones එක එක විදිහේ ඒවා. රයිට්, ඉතින් ඒ වගේම ඒ ක්වොලිටි එකටම යන මොබයිල් ෆෝන්ස් තමා දැනුත් මැනුෆැක්චරින් වෙන්නේ. ඉතින් දැනට HMD ලගේ තමා යන්නේ මේකේ මැනුෆැක්චරින් කම්පැනි එක මං දන්න විදිහට. ඒ කියන්නේ මොනවා හරි ඔයාලා දන්නවා නම් විස්තර කමෙන්ට් එකේ දාන්න. රයිට්, එහෙනම් ඉතින් අපි මේක වැඩි කතා නැතුව අන්පැක් කරගමු. රයිට්, මේකේ උඩ පැත්තේ මේ විදිහට තියෙන්නේ. රයිට්, මේ පැත්තේ සඳහන් වෙනවා Nokia dual SIM කියලා. රයිට්, මෙතන TRC proof number එකක් තියෙනවා. රයිට්, පිටිපස්ස පැත්තේ තියෙනවා, එතන උඩින් ගහලා තියෙනවා Nokia 105 dual SIM කියලා. ඊට පස්සේ මේකේ ස්පෙක් ටික සඳහන් වෙනවා. ඊට පස්සේ වගේම ආයෙත් මෙතන HMD logo එක තියෙනවා. රයිට්, ඒ විදිහට තමා බොක්ස් එක තියෙන්නේ. රයිට්, අපි මේක අන්පැක් කරගමු කොහොමද මේක මේ විදිහට තියෙන්නේ. රයිට්, එතන ලේබල් එකක් තියෙනවා, අයින් කරගන්න. මේ විදිහට තමයි තියෙන්නේ. රයිට්, ඔයාලට පේනවා ඇති මේක මේ විදිහට ඕපන් කරාම ෆෝන් එක තියෙනවා මුලින්ම. රයිට්, මේ විදිහට තමයි තියෙන ෆෝන් එක. රයිට්, ඊට පස්සේ මේකේ බොක්ස් එකේ අපි තව බලමු මොනවද තියෙන්නේ කියලා. ඕකේ. රයිට්, බොක්ස් එකේ මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා මේකේ බැටරි එක ඇවිල්ලා තියෙනවා. රයිට්, ඒකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ මේකේ මේ විදිහට චාර්ජර් එක ඇවිල්ලා තියෙනවා. විදිහට චාර්ජර් එක තියෙනවා. රයිට්, ඊට පස්සේ මේ විදිහට පේපර් වර්ක්ස් ටික තියෙනවා, ක්වික් ගයිඩ් එක. මේක බොක්ස් එක දැනට පොඩ්ඩක් අයින් කරගමු. රයිට්, ඔය විදිහට තමයි තියෙන්නේ. ෆෝන් එක මේ විදිහට කවර් එක තමයි එන්නේ. රයිට්, අපි මෙහෙම අයින් කරගෙන බලමු. රයිට්, ඔයාලට පේනවා ඇති මේක ප්ලාස්ටික් වලින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. රයිට්, ඔයාලට පේනවා ඇති මෙතන සඳහන් වෙලා තියෙනවා HMD කියලා මේකේ බ්‍රෑන්ඩ් එක. Makes of Nokia phones කියලා. රයිට්. ඊට පස්සේ උඩ ගත්තහම මෙතන ටෝච් එකක් තියෙනවා, LED torch එකක්. රයිට්. ඊට පස්සේ මෙතන තියෙනවා 3.5 mm headphone jack එක වගේම charging port එක තියෙනවා micro USB. Right. ඊට පස්සේ මේ විදිහට කීපෑඩ් ටික තියෙනවා ඩිස්ප්ලේ එක. රයිට්. මේක ඔන් කරගෙන බලමු කොහොමද වෙන්නේ කියලා. චාර්ජ් එක තියෙනවා, බැටරි එක තියෙනවා. රයිට්. ඔයාලට පේනවද දන්නේ නෑ, මේ මෙතන සඳහන් වෙනවා HMD Global OI කියලා තියෙනවා. ඒ කියන්නේ මේක සීල් කරද්දි මේකේ කම්පැනි නේම් එක විදිහට සඳහන් වෙන්නේ HMD කියලා. රයිට්. ඉතින් මේක ඩුවල් සිම් ෆෝන් එකක්. ඔයාලට ඩුවල් සිම් යූස් කරන්න පුළුවන්. රයිට්, අපි බැටරි එක ඉන්සර්ට් කරගෙන බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් HMD makes of Nokia phones කියලා බ්‍රෑන්ඩ් එක පෙන්නනවා. රයිට්. ඉතින් මේ විදිහට තමයි ඔන් වෙන්නේ. රයිට්, Nokia කියලාත් වැටෙනවා උඩින්. රයිට්, ඊට පස්සේ මෙතන ඔටෝමැටික් කියලා දෙමු. මෙතන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න වෙනවා. ඔයාලට ඇත්තටම මේක සාමාන්‍ය පාවිච්චිට හොඳ ෆෝන් එකක්. රයිට්, මං එහෙනම් කියන්නම් කොහොමද ගිව් අවේ එක දෙන්නේ කියලා. ඉතින් ගිව් අවේ එක දෙන්න මං හිතුවා කමෙන්ට් ලිස්ට් එකේ ෆස්ට් කමෙන්ට් එක දාන කෙනාට මේක දෙන්න ඕනි කියලා අද. රයිට්, ඉතින් එහෙනම් මේක ඒ විදිහට ගිව් අවේ එකක් විදිහට දෙනවා ෆස්ට් කමෙන්ට් එක දාන කෙනාව කන්ටැක්ට් කරගෙන. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, දිගටම චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. අදට ගිහින් එන්නම්, ඊළඟ වීඩියෝ එකෙන් හැම කෙනෙක්ටම ජය වේවා..